නෑ දවසක සෙට් වෙමු කියා නැගිට. ඔව් මචං මමත් කියන්න දවසක් කිව්වට නුඹත් කිව්වේ නෑ මට. ඔහෙ එන්නට මටත් තිබුණේ නෑ දවසක් නුඹට එන්න කියන්නට. එදා සිට 15 වසක් ඇදන් ගියා අපේ ජීවිතේ. අපේ පයටමයි බෑ වුණේ ඒ සාද කතා හැන්දෑව. එල එල දුන්නාට දිගට හරට හතර අතටම අධිවේග. උඹ කියා මට මාවවත් හමු වුණේ නෑ මුතුර රස්සාව කෙරුවා ඕටී කෙරුවා තව බ්‍රෝකර් වැඩත් ගේට් හැදුවා තාප්පෙත් බැන්දා ගත්තා කිරි කිරි මරු ටියක් පොඩ්ඩෝ ඉස්කෝලේ දැම්මා පන්තිත් ඇරියා ශිෂ්‍යත්වෙත් සමත්. පස්ස හැරිලා බලද්දි කෙස සුදුයි අඩමාණෙයි ඇහැක් කැකුළු මල් කපන සේ කපනෙන් අය වාරිකේ දුක කියන්නට. පන්තියේ බොටනි ටීචර්ගේ පස්ස ගැන කුණුහරුප අසන්නට. මහගෙදර තනියම මල තාත්තා ගැන අඩ අඩ කියන්නට. ආත්මය ස්වර සුසර වෙනකොට ජෝතිගේ ගීයක් ගයන්නට. උඹත් කිව්වේ නෑ දවසක් ඔහෙ එන්නට. මටත් තිබුණේ නෑ දවක් උඹට එන්න කියන්නට. බොසාට කුද ගහ ගන්න කියලා බලෙන් නිවාඩුවක් අරන්. නෝනාට සත්තමක් දාලා අන්තිම 2000ත් අරන්. මරොටියට ෆුල් ටැංක් ගහලා කුකුලාත් අතින් අරන්. ඔන්න මං ආවා මොකටද බං අද දවසටත් නැති යාළුකම්. මූණත් කළු ගැහි ඔය හැටි කේඩෑරි වී අතපයත්. මට වගේමයි උඹටත් මහන්සි නේද? ඔහොම නිදාගෙන ඉන්න එපා නැගිටපන් අනේ නැගිටපන්. බදාගෙන අඩමු අපි අපේ කොහේ හරි වැරදුනා බං.